කොහොමද guys ඔයගොල්ලෝ හැමෝම එකතු වෙලා ඉන්නේ YaxaSRI YouTube channel එකෙන් කියන apps and software review episode 2 එකත් එක්ක. ඉතින් අද අපි වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද මේ වීඩියෝ එක කඩේට ඉන්ටර්නෙට් එකෙන් download කරගන්නේ. site එකකින් වීඩියෝ එකක් download කරගන්නවා වගේම software එකෙන් කොහොමද කරගන්නේ. ඒ වගේම අපිට වීඩියෝ එකට link එකක් දෙන්නේ නැති තැන් වලදී අපි කොහොමද මේ වීඩියෝ එක download කරගන්නේ කොහොමද කියලා අපි යමු එහෙනම් වීඩියෝ එකට. ඊට කලින් ඔයාමගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell notification එකත් click කරන්න අමතක කරන්න එපා. යමු එහෙනම් intro එකට. මම drive එකේ මේ softwares දෙකේම links දාලා තින්නේ description එකෙන් ගිහිල්ලා ඔයගලන්ට මගේ drive එකට ගිහිල්ලා මේ software එක download කරගන්න පුළුවන්. ඉතින් එකක් තමයි අපි ගොඩක් දන්න IDM එක. එහෙම නැත්නම් internet download manager කියන එක. ඉතින් අද අපි බලමු මේක කොහොමද හරියට install කරගන්න කියලා. මොකද මේක installation ප්‍රශ්න එනවා, registration එකේ ප්‍රශ්න එනවා. ඉතින් ඒකින්ද අපි බලමු මේක මොනවද කරන්න ඕනේ කියලා. ඉස්සෙල්ලාම බලවෙන දේ තමයි ඔයගොල්ලෝ මේ internet connection එක disable කරගෙන ඉන්න ඕනේ. ඉතින් මම මෙතනදී කිසිම දෙයක් connect කරගෙන නැහැ. දෙවන දේ තමයි ඔයගොල්ලෝ යන්න ඕනේ settings වලට. settings වලට ගිහිල්ලා update and security වල ඔයගොල්ලෝ යන්න ඕනේ Windows security කියන එකට. Windows security වල virus and threat protections තියෙනවා. ඉතින් මේකේ ඔයගොල්ලෝ බලාගන්න බලන්න මෙතන ආයෙත් virus and threat protection settings තියෙනවා. මේ settings වල manage settings වල තියෙනවා මේ real time protection කියන එක on වෙලා තියෙන්නේ. සහ මේ අනිත් දේවල් වගේ on වෙලා තියෙනවා නම් මේවා හැම එකක්ම disable කරලා දාන්න. මගෙත් මේක on වෙලා තියෙන්නේ. මේක disable කරගුවම ඔයාලට notification එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදියට මේක off වෙලා දින on කරන්න කියලා. ඉතින් මේක on කරන්න යන්න එපා. මේක off කරා කියලා ප්‍රශ්නයක් නැහැ. මේ software එක install කරන්න හින්දා මොකද අපි crack version එකක් install කරන්න යන හින්දා. Internet download manager 6.38 version එකේ ප්‍රශ්නයක් තියෙනවා. getintopc.com එකෙන් ගන්න එකේ crack එක crack වෙන්නේ නැහැ. මොකද 6.38 version එක මම හිතන්නේ අල්ලනවා දැන්. ඒක හින්දා වෙන site එක මම මෙතනදී පාවිච්චි කරනවා. ඉතින් මෙතනදී මේක free download කරනවා කිසි ප්‍රශ්නයක් නැතුව. මේ site එක පල්ලෙහාට ආවම බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට time එකක් යනවා. ඉතින් මේක safe download එක කොගලන්ගේ machine එකට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම කිව්වාගේ කලින් settings ටික හදාගෙන මේක internet connect කරන්න වෙනවා. ඔයගොල්ලන්ට download කරනවා නම් මම මෙතනදී මේක connect කරලා තියෙන්නේ. ඉතින් install කරද්දී තමයි ඔයගොල්ලෝ මේක disconnect කරලා install කරන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ට මේක හරියට install කරගන්න පුළුවන්. මම මේකේ link එක දාන්නම් description එකේ වගේම මගේ drive එකෙත් ඒ වගේ අපි ඊළඟට කතා කරන එකෙත් description එකේ දෙකේම මම මේකේ link එක දාන්න. ඉතින් මෙතන ඊට පස්සේ මේක click කරන්න තියෙන්නේ. මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ page එකේ දෙනවා click here to download කියලා. ඉතින් මේක click කරන්න. මෙතනදී file එක කොහෙද download වෙන්න ඕනේ කියලා අහනවා. ඉතින් මම මේක desktop එකටම දානවා වැඩි ලේසි වෙන්න. හරි මෙතනදී ඔයාලා බලා ගන්න බලන්න මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙනවා. මේක MB 13.1 එකක්. හරි අපි මේ විදිහට ඕපන් කරගමු. මේක මේ විදිහට ATM එක ඔයගොල්ලන්ගේ ඩෙස්ක්ටොප් එකට මේ විදිහට එළියට ඇදලා දාන්න. මම මේක මේ විදිහට තියලා මේක ක්ලෝස් කරගෙන IDM එක ඉන්ස්ටෝල් කරන්න යන්න. ඉතින් මම මෙතනදී ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක මම කිව්වා වගේ ඩිසේබල් කරනවා. හරි මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ඩිසේබල් මම කිව්වා කලින් settings එක කරලා ඉන්නේ. ඉතින් මම මේක ඉන්ස්ටෝල් කරන්න යන්නේ. මේ වගේ message එකක් આવොත් මේක run කරන්න. හැමෝටම ප්‍රශ්නයක් නැහැ. මේකෙදි මේක next කරන්න, ඊළඟට next කරන්න. login path එක ගහනවා මේකත් next කරන්න. ඉතින් නමක් දීලා මෙතනදී මේ additional packages අපිට ඕනේ නැහැ. ඒ වගේම මේගොල්ලන්ගේ site එකට යන්න ඕනෙත් නැහැ. අපිට desktop icon එකක් තිබ්බනම් ඇති. මේක විතර tick එකක් දාගෙන next කරන්න. මෙන්න මේ විදිහට ඔයගලන්ට බලා ගන්න මේක install වෙනවා. හරි මේක install වුණා. ඒකට අපි යමු internet download manager එකට on කරන්න. හරි අපි internet download manager එක on වෙලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මෙතන help එකට ගිහලා about එක බලන්න. මේක හරියටම install වෙලා තියෙන්නේ. කිසි ප්‍රශ්නයක් නැහැ, errors නැහැ, registration status නැහැ, මොනක්වත්ම නැහැ. මේකේ successfully installed මේක මේ dark theme එක.
ලයිට් තීම් එක සමහරවිට ඔයගොල්ලන්ගේ එකට වැටේ. IDM එක හරියටම ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා කිසිම ප්‍රශ්නයක් නැතුව හදාගන්න මෙන්න මේ විදිහට. ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් එක 6.38 එක සක්සස්ෆුල් ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මේ වැඩේ මෙතන ඉවර නැහැ. තා පොඩි වැඩක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට URL එකක් වුණත් ඇඩ් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම කිව්වා සයිට් එක URL එක දෙන්න නැති එකක් කොහොමද අපි ඩවුන්ලෝඩ් කරන්න කියලා. ඉතින් මේ වැඩේට ඔයගොල්ලන්ට යන්න වෙනවා Chrome එකට. Chrome එකට ගිහිල්ලා යන්න ඕනේ settings වල තියෙනවා extensions කියලා එකක්. ඉතින් මේ extensions වල ගියාම ඔයාලට බලන්න මෙතන extension මම ඇඩ් කරපුවා තියෙනවා. මෙතනදී මේ extensions ඔයගොල්ලන්ට download කරගන්න වෙනවා. ඉතින් මෙතනදී මම පෙන්නන්නම් Chrome එකට ගියාට පස්සේ මෙතනදී ඔයගොල්ලන් Chrome web store එකට ඔයගොල්ලන්ට යන්න පුළුවන්. ඉතින් මේ විදිහට ගියාට පස්සේ මෙතන IDM කියලා search එකක් දාන්න. මොකද අපි මේකට add-on එකක් add කරගන්න යන්නේ. ඒ වුණාට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන internet download manager එකට අදාළ කිසිම add-on එකක් මේ Google Chrome web store එක ඇතුළේ අපිට බලා ගන්න පුළුවන් කමක් නැහැ. මොකද Google එකෙන් මේක අයින් කරා. ඒ කියන්නේ මේක හයිඩ් කරලා දින පොඩ ඉලීගල් ප්‍රශ්නයක් හින්දා. ඉතින් ඒ වුණාට මේක හයිඩ් කරා වුණාට මේක අපිට Google Chrome web store එක ඇතුළේ හොයා ගන්න පුළුවන්. සර්ච් කරාට එන්නේ නැහැ. ඒ සර්ච් එකකින් විතර අයින් කරලා තියෙන්නේ. අතෝ store එක ඇතුළේ තියෙනවා. ඉතින් මේකට මම link එක පල්ලෙහා දාලා දෙනවා description එකේ. කොහොමද මේක add-on එක ගන්න කියලා directම. ඉතින් ගියාට පස්සේ ඔයගොල්ලන්ට මේ link එකට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ලොකු දෙයක් නැහැ. මේක add to Chrome කරන්න. මේක checking එනවා. මෙතනින් අහන add කරන්න කියලා මේක add කරන්න. add කරාට පස්සේ මට බලන්න මේක සම්පූර්ණයෙන්ම added කියලා message එකක් එනවා. මෙතන Chrome එකේ උඩ අපිට මගේ icons ගොඩක් තියෙන හින්දා add-ons මේක පෙන්වන්නේ නැහැ මෙතන. අපි extensions වලට ගිහිලා බලුවොත් මම මේක refresh කරන්න. මෙතන IDM integration module කියලා add වෙලා තියෙනවා මේ add-on එක. එතකොට මෙතනින් remove කරන්න ඕනේ කැමති remove කරන්න මේක on off කරන්න පුළුවන්. මේ විදිහට add කරගන්න ඕනේ. නැත්නම් ඔයාලට කිසිම වෙලාවක මෙතන Chrome එකකින් යන site එක එන්නේ නැහැ. උදාහරණයක් විදිහට මම යන්නම් YouTube එකට. මේ විදිහට YouTube එකේ music එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේක download කරන්න. ඉතින් මේ විදිහට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඕනම site එක මේ පොඩ්ඩක් background එක හරියට double click කරාට පස්සේ මේ IDM download එක on කරගන්න පුළුවන්. මේක ගොඩක් වෙලාට මේක ඔටෝම එනවා. ඔයාලා නැත්තම් double click කරන්න. එතකොට මේක on වෙනවා. ඉතින් මේක download with IDM ගියාට පස්සේ මෙතින් ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව මෙතන saving path ඔයාලට කැමති දේවල් මාරු කරගන්න පුළුවන්. මේක ඕකේ කරන්න. මෙන්න මේ විදිහට ඔයගලන්ට උඩින් එනවා බලා ගන්න පුළුවන් මේ message එක. ඉතින් මේක ආවේ නැත්නම් double click කරන්න. double click කරාට පස්සේ setting එකක් එනවා. මම කරා වගේ මේක ඕකේ කරන්න. ඊළඟට මේ setting එක අපිට on වෙනවා. ඉතින් මෙතනදී ඔයාලට බලන්න පුළුවන් මෙතන settings කීපයක්ම 1080p 60 fps වෙනකම් මේක download කරගන්න පුළුවන්. ඉතින් මම මේකේ 480 click කරා මේ විදිහට megabyte 2.78ක file එක download කරගන්න පුළුවන්. path එක කැමති දරකට දීලා. ඉතින් මම මෙතන download කරන්න යන්නේ. මේ විදිහට තමයි IDM එකෙන් ඕනම website එකක තියෙන දෙයක් හරියට download කරගන්නේ. ඉතින් ගොඩක්ම ලේසි. මේක ආවේ නැත්නම් අනිවාර්යෙන් double click කරන්න. අපි යමු එහෙනම් අපේ ඊළඟ software එක මොකක්ද බලන්න. channel එකේ intro එකටත් එක්කම ගිහිල්ලා. දෙවැනි website එක තමයි. එහෙම නැත්නම් අපේ දෙවැනි software එක තමයි 4K video download එක කියන්නේ. ඉතින් අපි යමු website එකට. මේ තියෙන website එක. ඉතින් මේකෙත් අපිට free ගන්න පුළුවන්. ගොඩක්ම ලේසියෙන්. මම මේකට ගිහිල්ලා මම මේක download කරගන්නවා. ඉතින් ඔයාලට මේ ටිකක් වෙලා ඉන්නකොට මේක download වෙනවා බලා ගන්න පුළුවන්. මගේ කලින් download කරලා තිබිලා තියෙන ඒකින්ද මම මේ URL එකටම ආයෙත් මේක download කරන්න කියනවා. ඉතින් මම start download මේ දින IDM එක දාගත්තා පස්සේ download වෙන විදිහ මේ දින මම download කරගත්ත 4K video download setup එක. ඉතින් මේක double click කරලා next කරන්න මේකත් accept කරන්න. මේකත් path එකට මේකම දාලා install කරන්න තියෙන්නේ. මේක කියන්නේ මේක අපිට site එක ඇතුලේ තියෙන දේක් download කරන්න බෑ. නමුත් අපිට පුළුවන් copy කරලා third party URL එක පාවිච්චි කරලා තියාගන්න. ඉතින් ඕගොල්ලෝ site වලින්ම site වල දේවල් download කරනවට වඩා ads නැතුව මේකෙන් අපිට මේක download කරගන්න පුළුවන්. ඉතින් මේ දිනේ 4K video download එක ඉතින් ඔයගොල්ලෝගේ site එකකට දානවා.
ඉතින් මේ දින්නේ ඩවුන්ලෝඩ් එක හරි ඉන්ස්ටෝල් කරලා ඉවරයි. අපි මෙතනදී හදාගන්න දේවල් ටිකක් තියෙනවා. මේ ඩාර්ක් මෝඩ් එක අලුතෙන් එනේබල් වෙලා. මෙතනදී මම යන්නම් YouTube එකට. ඔයාලට වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරන්න වෙන්න. ඔයාලට තියෙන්නේ මේ ෂෙයා කරන බටන් එක ඔබලා මෙතන ලින්ක් එක ඊපස්සේ අපි යනවා මෙන්න මේ ඩවුන්ලෝඩ් එකට ගියාට පස්සේ අපේ ලින්ක් එක මෙතන පේස්ට් කරන්න. පේස්ට් කරලා පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මගේ දෙන්න දෙපාරක් ප්ලේස් වුණා. ඉතින් මේක රිට්‍රීව් කරනවා ඉන්ෆෝමේෂන්ස්. ඉතින් මේ විදිහට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේක ඇඩ්ස් එහෙම එනවා. මේක මොකද ඇක්ටිවේට් කරලා නැහැ. මේක ඇක්ටිවේට් කරන්න පේ කරන්න ඕනේ. නමුත් මේක ඇක්ටිවේට් කරන්න නැතුව දවසකට ඩවුන්ලෝඩ්ස් 30ක් කරගන්න පුළුවන් කැමති රෙසලූෂන් එකකින්. ඒ වගේම ගොඩක් ෆාස්ට් මේක අපිට මේව කරගන්න පුළුවන්. මේ දින අපේ සින්දුව ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ MP4 480 pixels වලින්. ඉතින් මේක මාරු කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා මේ ස්මාර්ට් මෝඩ් කියන එක ඇතුලේ. ඉතින් අනිවාර්යෙන් මේක enable කරගන්න ඕනේ. මෙතන MP4 එහෙම නැත්නම් FLV, MKV, 3GB, MP3, MP4A, OGG වගේ ෆෝමැට්ස් ගොඩක් තියෙනවා. ඉතින් මම ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ MP4 නැත්නම් FLV. P4 දාලා ඔයාලට පුළුවන් මේක resolutions එක 8K 60 fps වෙනකම් මේකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඒක ගොඩක් වාසි අපිට මොන හරි high quality දෙයක් ඩවුන්ලෝඩ් කරනවා නම් කිසි ප්‍රශ්න නැතුව මේකේ link එක paste කරන්න විතරයි තියෙන්නේ. අපිට කැමති resolution එකේ 8K වලින් වුණත් අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේකේ 720 480 වගේ දේවල් තියෙනවා. ඉතින් මේක ඔයාලට කැමති එකකට දාගෙන ඔයාලට පුළුවන් subtitles ඕන නම් මෙතනින් select කරන්න. මේකේ සිංහල නම් නෑ, මේ ඉංග්‍රීසි වගේ ඒවා පුළුවන්. ඊළඟට මෙතනින් ඩිරෙක්ටරි එක select කරලා කැමති තැනකට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මේක මෙතනින් ප්ලේ කරන්නත් පුළුවන්. ඒ වගේම show in folder එකේ නම් ඩවුන්ලෝඩ් කරපු තැන බලන්න පුළුවන්. ආයෙත් මේකේ link එක copy කරගන්න පුළුවන් අපිටම. එහෙම නැත්නම් මේක ඕන නැත්නම් delete කරලා දාන්න, එහෙම නැත්නම් remove කරලා දාන්න පුළුවන්. සම්පූර්ණයෙන්ම අද මේ softwares දෙක ගැන තමයි කතා කරේ. internet download manager සහ 4K video download එක සම්බන්ධව. ඉතින් download ගන්න ලේසිම ක්‍රම දෙකක්. ඒ වටිනා කියලා හිතනවා නම් වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්න. අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. මම YaxaSRI.